වෙළඳපොළේ ඇති ප්‍රධාන සෙවිලි වර්ග කීපයක් වන මැටිඋළු, ඇස්බෙස්ටස් සහ තහඩු අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඒ අතරින් සෞඛ්‍යාරක්ෂිතම අලංකාර සහ දිගු කල් පවතින සෙවිලි වර්ගය ලෙස අපට මැටිඋළු කියන කාරණය අවිවාදාත්මකයි. නිෂ්පාදනයට යොදා ගන්නා මැටි ස්වභාවික නිසා රසායනික කෘත්‍රිම කෙඳි වර්ග යොදාගන්නේ නැති නිසා ඇස්බෙස්ටෝස් වැනි සෙවිලි වර්ග වලින් වැළඳිය හැකි විද්‍යාත්මකව තහවුරු කර තිබෙන ඇස්බෙස්ටෝසිස්, මෙසොතෙලියෝමා පිළිකා, පෙනහළු ආශ්‍රිත රෝග අවදානම නැති බව 100%ක් ස්ථිරව ඔප්පු වී තිබෙනවා. ඒ වගේම ජලය ඇතුල් විය හැකි නොහැකි වුණත් වාතය හොඳින් සංසරණය විය හැකි කුඩා සිදුරු පිළිස්සුම් මැටිවල ඇති නිසා මැටිඋළු අනිත් වර්ගවලට වඩා රස්නය රඳා ගන්නේ ඉතාමත් සුළු වශයෙන්. වගේම අනිත් හැම වර්ගයකටම කලින් සිසිල් බවට පත් වෙනවා. මේ නිසා සමකාසන්න උෂ්ණ කාලගුණයක් තිබෙන ලංකාව වගේ රටකට ගැලපෙන්නේ මැටිඋළු කියන කාරණය බොහොම පැහැදිලි. ඒ වගේම අපගේ නිෂ්පාදන නියමිත ප්‍රමිතියෙන් සාදන නිසා ඉතා ශක්තිමත් මෙන්ම නිවැරදි නඩත්තුවෙන් වසර 100කට වඩා වැඩි කාලයක් වුවත් සෙවණ දිය හැකි සෙවිලි වර්ගයක් ලෙස හඳුන්වා දෙන්න පුළුවන්. කුඩා කැට එකලස් කර වහලයට සෙවිලි වන නිසා අනෙක් සෙවිලි වර්ගවලට වඩා උඩු වහලයක නඩත්තුව ඉතාමත් පහසුවෙන් මෙන්ම වියදම්ද අඩු කාර්යයකි. සිසිල් බව, ආරක්ෂාකාරී බව, කල් පැවැත්ම, අවම නඩත්තුව වගේම මැටි සෙවිලි උළු නිවසේ වහලයකට එක් කරන අලංකාරයත් මැටි උළු ජනප්‍රිය සෙවිලි වර්ගයක් වන්නට තවත් කාරණයක්. පිළිස්සූ මැටි පැහැයට අමතරව ඔබට අවශ්‍ය පරිදි උළු කැටවල පැහැය වෙනස් කර ගැනීමේ හැකියාවද තිබෙනවා. කරුණු කාරණා සලකා බලන විට ඔබගේ වහලයට වඩාත් යෝග්‍ය මැටි උළු කියන කාරණය බොහොම පැහැදිලි. එය සාක්ෂාත් කර ගැනීමට රන්දිඋළු කර්මාන්ත ශාලාව නිරන්තරයෙන් සැදී පැහැදී සිටින බවට අපි ප්‍රකාශ කරන්න කැමතියි.